समन्ता चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्गमुक्तदं धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता धम्मस्सवन कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस् नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस् नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस् सीलो यथा एक घनो वातेन न समीरति एवं निंदा प्रशंसासु न समीज्यन्ति पंडिताति। अद धर्मानुशासनावे मातृकाव हेटियट तोरगत्ते धम्मपदे सदहन गाथावक मे गाथाव देशना करन्न हेतुने लकुंटक बद्ध्य महारहतन वहन्सेगे इवसीमे गुणय लकुंटक बद्ध्य महारहतन वहन्से पिलिबंदव मेयत्तु दन्नो लकुंटक बद्ध्य महारहतन वहन्से तमै मिटि महारहतन वहन्से एनिसा इदा विहारस्थाने पोडिहा मुद्रुरुत लकुंटक बद्ध्य हा मुद्रुवंट विहिलु करनवा सामान्य एक समाजे हेटी इतिं कोच्चर विहिलु कलात लकुंटक बद्ध्य हा मुद्रु एविसेन्ने ने इतिं भिक्षुन वहन्सेला बुधुहा मुद्रु हमुवेन्न गिहिल्ला බුදුහා මුදුරුවන්ට මේ ලකුණ්ඨක බද්දිය හාමුදුරුවන්ගේ තියෙන ඉවසීම පිළිබඳව ප්‍රකාශ කළාම බුදුහා මුදුරුව දේශනා කරනවා ඒක ඝන පර්වතයක් මොනතරම් සැඩසුලන් හැමුවත් සෙලවෙන්නේ නැහැ වගේ ධර්මයට යොමු වෙච්ච ධර්මාවබෝධය ලැබපු කෙනා නින්දා ප්‍රශංසා ආදී අටලෝ දහම ඉදිරියේ කිසිසේත්ම කම්පා වෙන්නේ නැ කියන එක. එතකොට මම ඒ ගාථාව ඔස්සේ ඉස්මතු කරන්නේ මේ ධර්මයට අනුගතව දිවි ගෙවනවා නම් ඒ කෙනා අටලෝ දහමෙන් කිසිසේත්ම කම්පා වෙන්නේ නැ කියන එක පැහැදිලි කරලා දෙන්න. අටලෝ දහම කියන්නේ මොකක්ද? අටලෝ දහම පිළිබඳව මේ අත්තු අහලා තියෙන පුංචි කාලේ ඉඳලා මොනවද අටලෝ දහම කියන්නේ? ලාභ අලාභ යස අයස නින්දා ප්‍රශංසා සැප දුක. ඔය අටලෝ දහම කැරකෙන්නේ කොහොමද කියලා දන්නවද? කොයි විදියටද කැරකෙන්නේ? සාමාන්‍ය කියන්නේ අටලෝ දහම කැරකෙනවා කියලානේ. අටලෝ දහම කැරකෙන්නේ කොහොමද? කොයි විදියටද මේ අටලෝ දහම කැරකෙන්නේ? ඒක අපි දැනගන්න ඕන. දැන් සමහරු හිතාගෙන ඉන්නවද දන්නේ නැන්නේ ඔළුව වටේ කැරකෙනවා කියලා. අර කාටුන් වල සමහර කලාවට අර ඔළුව ගිහිල්ලා වැදිච්ච ගමන් කුරුල්ලෝ කැරකෙනවා වගේ මේ අටලෝ දහමත් ඒ වගේ ඔළුව වටේ කැරකෙනවද කියලා සමහරු හිතාගෙන ඉන්නවෙන්නත් පුළුවන්නේ. මේ අටලෝ දහම කැරකෙන විදිය දැනගන්න ඕන. ඔන්න අද ඉගෙන ගන්න කැරකෙන විදිය. මේ අටලෝ දහම කොටස් දෙකකට බෙදන්න පුළුවන්. ඒ තමයි ධනාත්මක කොටස සහ ඍණාත්මක කොටස. අටෙන් හතරක් ධනාත්මකයි හතරක් ඍණාත්මකයි. මනුස්සයා මේ අටලෝ දහමේ ධනාත්මක කාරණා හතර දෙස බලාගෙන ඒවා ස්පර්ශ කිරීම සඳහා ලොකු වෑයමකින් ලුහු බඳිනවා. එතකොට අපි හැරිලා ඉන්නේ කොයි දිශාවටද අටලෝ දහමේ?
ධනාත්මක කාරණා හතර දිසාවට ඒ පැත්ත බලාගෙන ලාභය අල්ලන්න යසස ප්‍රශංසාව සැප ග්‍රහණය කර ගැනීම සඳහා අපි දුවනවා. එතකොට අපි බලාගෙන ඉන්නේ අටලෝ දහමේ ධනාත්මක කාරණා හතර දිහා. ඒ අල්ලන්න තමයි මිනිස්සු වේගෙන් දුවන්නේ. අපි ධනාත්මක කාරණා හතර අල්ලන්න දුවනකොට ඍණ කාරණා ටික අපි වල්ලන්න පිටිපස්සෙන් ලුහු බඳිනවා. එතකොට අර අපි ලාභ යසස ප්‍රශංසාව සැප පස්සේ දුවනකොට අලාභය අයස නින්දාව දුක කියන කාරණා අපේ පිටිපස්සෙන් පන්නගෙන එනවා. ඕක තමයි කැරකෙන විදිය. එතකොට අටලෝ දහමේ ධනපැත්තත් ඍණපැත්තත් මැදි කරගෙන තමයි අපි හැමෝම ජීවත් වෙන්නේ. හොඳට මතක තියාගන්න, ලාභය අල්ලනකොට අලාභය පිටිපස්සෙන් අපිව අල්ල ගන්නවා. ඒ නිසා ලාභයේ ඉදිරියෙත් අලාභයේ ඉදිරියෙත් යසස ඉදිරියෙත් අයස ඉදිරියෙත් නින්දා ප්‍රශංසා සැප දුක කියන මේ අටලෝ දහම් ඉදිරියේ අකම්පිතව වාසය කරන්න අපට ශක්තියක් ඕන. අකම්පිතව ඉන්නවා කියන්නේ මොකක්ද? අකම්පිතව ඉන්නවා කියන්නේ මෙන්න මේකයි. හොඳට මතක තියාගන්න, අටලෝ දහමේ ධන හතර පැත්තට අයිති වෙන්නේ ඇලීම. අටලෝ දහමේ ඍණ පැත්තට අයිති වෙන්නේ ගැටීම. අටලෝ දහමෙන් අකම්පිතව ඉන්නවා කියන්නේ වෙන මොකක්වත් නෙවෙයි, නොඇලී නොගැටී ඉන්නවා කියන එක. එතකොට ලාභ අලාභ යසයස නින්දා ප්‍රශංසා සැප දුක කියන කාරණා හමුවේ ඒවායේ ඇලෙන්නේ නැතුවත් ගැටෙන්නේ නැතුවත් ඉන්නවනම් ඉන්න පුළුවන් වෙන්නේ කාටද? මේ ලෝකේ යථාර්ථය දැනගත්ත කෙනෙකුට විතරයි. අපි අල්ලන ලාභයේ යථා ස්වභාවය දන්න කෙනා, අලාභයේ ස්වභාවය දන්න කෙනා, එවැගේම යසසේ අයසේ ස්වභාවය දන්න කෙනා, නින්දාවේ ප්‍රශංසාවේ ස්වභාවය දන්න කෙනා, දුක සහ සැප කියන කාරණාවල යථාර්ථය දන්න කෙනා ඒ කිසිම තැනක ඇලෙන්නෙත් නැහැ, ගැටෙන්නෙත් නැහැ. ඇලෙන්නෙත් ගැටෙන්නෙත් ඒ පිළිබඳව හරියට නොදන්න කෙනාමයි. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළ මේ දහම ජීවිතයට එකතු කරගන්න. බුදුහාමුදුරු මේ ධර්මය ඔස්සේ කියලා දුන්නේ ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව ඉන්න. ඇලෙන්න එපා, ගැටෙන්න එපා. දැන් බුද්ධත්වයේ සාක්ෂාත් කරගෙන බරණැසි ඉසිපතන මිගදායේදී පස්වග තවුසන් ඉදිරියේ දේශනා කරපු ධම්මචක්කප්පවත්තන සූත්‍රයේදී පෙන්නවා, ද්වේමේ භික්කවේ අන්තා පබ්බජිතේනන සේවිතබ්බා. මහණෙනි, අන්ත දෙකක් තියෙනවා සේවනය නොකළ යුතු. ඒ තමයි කාමසුකල්ලිකානුයෝගය සහ අත්තකිලමතානුයෝගය. කාමසුකල්ලිකානුයෝගය කියන්නේ ඇලීමට අයිති පැත්තක්, අත්තකිලමතානුයෝගය කියන්නේ ගැටීමට අයිති පැත්තක්. එතනදි කියන්නේත් මොකක්ද? ඇලීමකට ලක්වෙන්නත් එපා, ගැටීමකට ලක්වෙන්නත් එපා. නොඇලී නොගැටී ඉන්න. ඒ නොඇලී නොගැටී ඉන්න ගමන් මගට කියනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා. මොකක්ද ආර්ය අෂ්ටාංගික මාර්ගය කියන්නේ? නොඇලී නොගැටී ඉන්න ක්‍රමය. සම්මා දිට්ඨි, සම්මා සංකප්ප, සම්මා වාචා, සම්මා කම්මන්ත යනාදී වශයෙන් විග්‍රහ කරලා තිනෝ. තවත් විදියකින් කිව්වහම ආර්ය අෂ්ටාංගික මාර්ගයම තමයි සීල, සමාධි, ප්‍රඥා කියලා කියන්නේ. සීල, සමාධි, ප්‍රඥා එහෙනම් ප්‍රගුණ කරන තරමට මොකක්ද වෙන්නේ? ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව ඉන්න පුළුවන්කම ලැබෙනවා. දැන් අපි කතා කරන්න ඕන ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව ඉන්න අත්‍යවශ්‍ය කරන කාරණා මොකක්ද? දැන් ඔය සීල, සමාධි, ප්‍රඥා ප්‍රගුණ කිරීමෙන් අපට ධර්මාවබෝධය ලබන්න පුළුවන්කම ලැබෙන්නේ. මොකක්ද මේ සීල, සමාධි, ප්‍රඥා කියන්නේ? එහෙම නැත්නම් ත්‍රිශික්ෂා කියලා කියන්නේ. ඒක අපි හඳුනා ගන්න ඕන. බුදුරජාණන් වහන්සේ දේශනා කළා පෘථග්ජන මනසක
කෙලෙස් වාසය කරන ආකාර තුනක් ගැන. කෙලෙස්වල අවස්ථා තුනක් තියෙනවා. පළවෙනි එක අනුසය අවස්ථාව. මොන අවස්ථාවද? අනුසය අවස්ථාව. දෙවෙනි අවස්ථාව තමයි පරියුට්ඨාන අවස්ථාව. තුන්වෙනි අවස්ථාව තමයි මොකද්ද? වීතික්කම අවස්ථාව. අනුසය, පරියුට්ඨාන, වීතික්කම. අනුසය කියලා කියන්නේ කෙලෙස් යටපත්ව පවතින අවස්ථාව. කෙලෙස් අප්‍රකටව පවතින අවස්ථාව, අප්‍රසිද්ධව පවතින අවස්ථාව. කෙලෙස් නැති අවස්ථාව නෙවෙයි, කෙලෙස් තියනවා, ප්‍රකට නෑ, පේන්නේ නෑ. සරලව කිව්වොත් කෙලෙස් නිදාගෙන ඉන්න අවස්ථාව. තව විදියකින් කිව්වොත් මේ දැන් ඉන්න අවස්ථාව වගේ අවස්ථාවක්. මේ වෙලාවේ කෙලෙස් යටපත්. දැන් බණ අහනකොට මේ කිසිම කෙනෙක් කෙලෙස් සහිතයි කියලා පේන්නේ නැහැ. බණ කියන භික්ෂුන් වහන්සේවත් එහෙම තමයි. දැන් සමහර අය ඔය කියනවනේ, මේ අපේ අපිත් එක්ක සමහරකට ඇසුරු කරනකොට, දැන් හාමුදුරු නමකට කේන්ති එහෙම ගියා නම් සමහර අය කියන විවේචනයක් තමයි, බලන් දෙපැයි ඔය හාමුදුරු බණ කියනකොට රහත් වෙලා වගේ බණ කියන්නේ, කේන්ති ගියාම බලන් ඕන, එහෙම කියනවද නැද්ද කියනවා. මම නම් ඇත්තටම කියන්නේ, මම නම් බණ කියන්නේ රහත් වෙලා වගේ තමයි. රහත් වෙලා නෙවෙයි, රහත් වෙලා වගේ. ඒ කියන්නේ කෙලෙස් යටපත් වෙනවා බණ කියනකොට. අපි විතරක් නෙවෙයි, බණ අහනැත්තු බණ අහන්නෙත් රහත් වෙලා වගේ තමයි. ඔය තියෙන தত্ত্বය නෙවෙයි මෙතනින් බහැලා ගියාට පස්සේ තියෙන්නේ. දැන් පන්සලට ආවට පස්සේ දැන් හාමුදුරුවරුත් සමහරකට එහෙම විවේචනය කරනවා. සමහරකට සමහර අයගේ වැරදි එහෙම ආරංචි වුණාම නේ. දැන් අපිටත් එහෙම ඇවිල්ලා සමහර අය කියන හාමුදුරුවනේ, මෙන්න පන්සලේ හැම පොයටම සිල් ගන්නෙන් උපාසකම්මගේ වළිය වීඩියෝ කරලා ගෙනල්ලා පෙන්නනවා. ඉතින් අපිටත් හිතෙනවා, බලන්නකො මේ උපාසකම්ම පන්සලට ඇවිල්ලා ඉන්නේ රහත් වෙලා වගේ. බලන් දෙපැයි කටින් පිට කරන කුණුහරුප. ඉතින් ඒක ඇත්ත. පන්සලට ආවට පස්සේ කෙලෙස් මොකද වෙන්නේ? යටපත් වෙනවා. හැබැයි ඉඩමේ ප්‍රශ්නයක් ආවහම මේ මට්ටම නෑ. එතකොට දම් සභා මණ්ඩපේ අපේ ස්වභාවය එකක්, බණ කියනකොට මගේ ස්වභාවය තව එකක්. ඒ කියන්නේ ඇයි එහෙම වෙන්නේ? අපේ කෙලෙස් යටපත් වෙනවා. අනුසය යටපත්වයි පවතින්නේ. දැන් ඔන්න අත්දැකීමක් තියෙනවා. මේ වෙලාවේ කෙලෙස් යටපත් වෙලා තියෙනවද නැද්ද? කෙලෙස් යටපත් වෙලා තියෙන්නේ. ඊළඟ අවස්ථාව තමයි පරියුට්ඨාන අවස්ථාව. ඔන්න බලන්න, දැන් වෙන්න පුළුවන් දේ. අපි හිතමු මෙතනට එනවා මිනිස්සෙක්. හරි, අපි හිතමු උදාහරණයක් ඇටියට ඔන්න මිනිස්සෙක් එනවා දැන් ශාලාවට. ඒ එන්නේ තමන් එක්ක තරහක් තියෙන මිනිස්සෙක්. දැක්ක ගමන් අපිට ඇවිස්සෙන්න හේතු වෙන මිනිස්සෙක් එනවා. එතකොට ඒ රූපය දෙස දැන් මගේ හිතේ කෙලෙස් යටපත් නිමේ වෙලාවේ දැන් මට පේනවා මිනිස්සෙක් ශාලාව ඇතුළට එනවා. ඒ මිනිස්සයව මට පේනවනේ. ඇහැට ඔන්න රූපයක් යොමු වුණාද නැද්ද? යොමුණා. එතකොට ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශත් ඒ විදියටම තේරුම් ගන්න මං රූපය කියන පැත්තෙන් කතා කරන්නම්, තේරුම් කරලා දෙන්න. එතකොට දැන් අන්න ඒ එන මිනිස්සයව මම දකින්නවා. මම දකින්නේ අයෝනිසෝ මනසිකාරයෙන් නම්. මොකෙන්ද? අයෝනිසෝ මනසිකාරයෙන් නම්. මොකද්ද අයෝනිසෝ මනසිකාරය කියන්නේ? මිනිස්යාගේ යථා ස්වභාවය මෙනෙහි නොකොට බැලීම. ධර්මානුකූලව මිනිස්යාව දකින්නේ නැති ස්වરૂපයකට කියන අයෝනිසෝ මනසිකාරය. දැන් යෝනිසෝ මනසිකාරයෙන් බැලුවනම් එතනදි පේන්නේ තවත් පංචස්කන්ධයක් ඇතුළට ආවා එච්චරයි. අයෝනිසෝ මනසිකාරයෙන් රූපය දකිනකොට අන්න අපි ඒ රූපය දකින්නේ මේ එදා මගේ කකුලෙන් ඇදපු මිනිහා. මේ මිනිස්සයා තමයි මට එදා බැනලා ගියේ. මේ මිනිස්සයා තමයි එදා මට ගැහුවේ.
අන්න ඒ විදියටනම් බලන්නේ ඒ බැල්මට කියන මොකක් කියලාද අයෝනිසෝ මනසිකාරයෙන් බලනවා කියලා ඒ අයෝනිසෝ මනසිකාරයෙන් රූපය බැලුවහම වෙන්නේ මොකක්ද ඒ අයෝනිසෝ මනසිකාරය ගිහිල්ලා නිදාගෙන ඉන්න කෙලෙස් වලට නැගිට ඕනෝ හරි අයෝනිසෝ මනසිකාරය ගිහිල්ලා නිදාගෙන ඉන්න කෙලෙස් වලට අවදි කිරීම කරනකොට අන්න යටපත් තිබිච්ච කෙලෙස් නැගිටිනවා ඒ නැගිටපු අවස්ථාවට කියනවා මොකක් කියලාද පරියුට්ඨාන අවස්ථාව කියලා කෙලෙස් නැගිට්ටා ඊළඟට දැන් මට්ටම වෙන්නේ මොකද්ද කෙලෙස් නැගිටලා ඉන්නේ නැගිට්ටේ මොන හේතුවක් නිසාද අයෝනිසෝ මනසිකාරයෙන් රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ග්‍රහණය කරන නිසා තව දුරටත් ඒ රූපයේ දෙස බලන්නේම අයෝනිසෝ මනසිකාරයෙන් නම් හරි තව දුරටත් බලන්නේ අයෝනිසෝ මනසිකාරයෙන් නම් නැගිටපු කෙලෙස් මොකද වෙන්නේ කය නැමැති දොරෙන් හෝ වචනේ නැමැති දොරෙන් එළියට පනිනවා ඒ එළියට පනින අවස්ථාවට කියනවා වීතික්කම අවස්ථාව දැන් එතකොට හිතේ කෙලෙස් ඔන්න අපේ හිතේ වාසය කරන විදිය අවස්ථා තුනයි අනුසය පරියුට්ඨහන වීතික්කම අනුසය කියන්නේ කෙලෙස් නිදාගෙන ඉන්න අවස්ථාව පරියුට්ඨාන කියන්නේ කෙලෙස් අවදි වෙච්ච අවස්ථාව වීතික්කම කියන්නේ කෙලෙස් කයෙන් හෝ වචනයෙන් එළියට පනින අවස්ථාව දැන් එතකොට නිදාගෙන ඉන්න කෙලෙස් නැගිටින්නේ මොන හේතුවක් නිසාද අයෝනිසෝ මනසිකාරය නිසා නැගිටපු කෙලෙස් එළියට පනින මට්ටම දක්වා ශක්තිමත් වෙන්නේ මොන හේතුව නිසාද අයෝනිසෝ මනසිකාරයෙන්ම වාසය කරන නිසා දැන් එතකොට නිදාගෙන ඉන්නවා කෙලෙස් නැගිටිනවා කෙලෙස් එළියට පනිනවා කෙලෙස් ඕක තමයි ස්වභාවය ඔය අවස්ථා තුනේම අද්දකීම් තියනවද නැද්ද අපිට තියනවද නැද්ද ඒ අද්දකීම් තියෙන්නේ බෞද්ධයන්ට විතරමද ලෝකේ හැමෝටම තියනවද නැද්ද එහෙනම් ලෝකේ හැමෝටම බුදුදහම අදාළද නැද්ද අදාළයි හිතේ කෙලෙස් යටපත් වෙච්ච අවස්ථා නැගිටපු අවස්ථා එළියට පනින අවස්ථා තියෙනවා නම් ඒ සෑම කෙනෙකුටම බුදුහාඳුරු දේශනා කරපු ධර්මය අදාළද නැද්ද අදාළයි හේතුව බුදුහාමුදුරු දේශනා කළේ ඔන්නෝය කෙලෙස් වල ස්වභාවයන් මර්ධනය කරන වැඩපිළිවෙල දැම්මට උත්තර දෙන්න වැඩිපුරම භයානක වැඩිපුරම ප්‍රශ්නයක් බවට පත් වෙන්න හේතු වෙන්නේ කෙලෙස් හිතේ නිදාගෙන ඉන්න එකද අවදියෙන් ඉන්න එකද එළියට පනින එකද වැඩිපුරම භයානක කෙලෙස් එළියට පනින එක මිනිස්සු හිරේ යන්නේ කෙලෙස් හිතේ තිබ්බ කියලා හිරේ යන්නේ එහෙමනම් අපි ඔක්කොම හිරේ හිරේ යන්න වෙන්නේ කෙලෙස් එළියට පනින නිසා එහෙනම් වැඩිපුරම භයානක කෙලෙස් එළියට පනින එක ඒකට කියනවා එහෙනම් වීතික්කම අවස්ථාව තමයි වඩාත් භයානක ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කළා වඩාත් භයානක වීතික්කම අවස්ථාව හෙවත් කය සහ වචනය කියන දොරටු වලින් කෙලෙස් එළියට පනින එක ප්‍රථම කොට වලක්වා ගත යුතුයි වීතික්කම අවස්ථාව මර්ධනය කරන ශික්ෂණය වීතික්කම අවස්ථාව පාලනය කරන ක්‍රමවේදයට කියනවා සීලය කියලා මොකක් කියලාද සීලය කියලා එතකොට අපි සීලයෙන් කරන්නේ මොකක්ද කය සහ වචනය කියන දොරටු දෙක සංවර කරගන්න ඊළඟට භයානක අවස්ථාව තමයි කෙලෙස් අවදියෙන් ඉන්න එක නැගිටලා ඉන්න එක එතකොට නැගිටපු කෙලෙස් ඊළඟට මොකද කරන්න ඕනේ එහෙනම්
නිදි කරවන්න ඕන. දැන් එළියට පනින එක නවත්තන මොකෙන්ද? සීලයෙන්. ඊළඟට තියෙන ප්‍රශ්නේ තමයි කෙලෙස් අවදියෙන් ඉන්න එක. කෙලෙස් අවදියෙන් නම් ඉන්නේ, අවදියෙන් ඉන්න කෙලෙස් දැන් නිදි කරවන්න ඕන. අවදි වෙච්ච කෙලෙස් නිදි කරවන නැලවිලි ගීය තමයි සමාධි. හරි? එහෙම නැත්තම් සමත භාවනාව. සමත භාවනාව කියන්නේ සමාධිය කියලා කියන්නේ මොකද්ද? අවදි වෙච්ච කෙලෙස් යටපත් කරන වැඩපිළිවෙල. දැන් බණ අහනවා කියන්නේ මොකක්ද? අවදි වෙච්ච කෙලෙස් නිදි කරවන නැලවිලි ස්වරයක්, ගීතයක්. සමත භාවනාවක් සමාධිය ඇති වෙන්න හේතුවක්. හරි? එතකොට දැන් සමාධියෙන් අවදි වෙච්ච කෙලෙස් මොකද කරන්නේ? නිදි කරවනවා. ඊළඟට තියෙන ප්‍රශ්නය තමයි නිදාගෙන හෝ කෙලෙස් වාසය කිරීම. ඒ නිසා තමයි ආයෙත් අවදි වෙන්නේ. දැන් ඔය ඇත්තන් හිතේ මේ වෙනකොට කෙලෙස් යටපත්. හරි? හැබැයි මේ බණිවර වෙල එළියට බැස්ස ගමන් ආයෙ අවදි වෙනවා. එතකොට කෙලෙස් නිදාගෙන හෝ ඉන්න එක ප්‍රශ්නයක්. ඒ නිසා නිදාගෙන ඉන්න කෙලෙස් නැත්තටම නැති කරන වැඩපිළිවෙලට කියනවා ප්‍රඥා කියලා. එහෙම නැත්තම් විපස්සනා. දැන් එතකොට සීල, සමාධි, ප්‍රඥා කියන්නේ මොනවද? හිතේ කෙලෙස් මර්ධනය කරන වැඩපිළිවෙල. එතකොට අනුසය අවස්ථාව පරියුට්ඨාන අවස්ථාවක් බවට පත් වෙන්නේ අයෝනිසෝ මනසිකාරය නිසා. පරියුට්ඨාන අවස්ථාව වීතික්කම අවස්ථාවක් දක්වා වර්ධනය වෙන්නේ අයෝනිසෝ මනසිකාරය තවදුරටත් ශක්තිමත් කරන නිසා. හරි? වීතික්කම අවස්ථාව මර්ධනය කරන්න සීලයෙන් හැකියාව ලැබෙන්නේ සීලය පිළිබඳව යෝනිසෝ මනසිකාරයක් ඇති කරගත්ත නිසා. ඊළඟට අවදි වෙලා ඉන්න කෙලෙස් නිදි කරවන්න පුළුවන්කම ලැබෙන්නේ යෝනිසෝ මනසිකාරය තුලින් සමාධිය ඇති කරගන්න නිසා. යටපත් වෙච්ච කෙලෙස් නැත්තටම නැති කරන්න පුළුවන්කම ලැබෙන්නේ යෝනිසෝ මනසිකාරයේම ගැඹුරු තත්වයකට ප්‍රඥාව, විපස්සනාව ප්‍රගුණ කරන නිසා. එතකොට අනුසය පරියුට්ඨාන වීතික්කම වීම, ඒ ගමන් මගට කියනවා අනුසෝතගාමි. ඊළඟට සීල, සමාධි, ප්‍රඥාවට කියනවා පටිසෝතගාමි. අනුසෝතගාමි වෙන්නේ අයෝනිසෝ මනසිකාරය නිසා, පටිසෝතගාමි වෙන්නේ යෝනිසෝ මනසිකාරය නිසා. දැන් පැහැදිලිද? එහෙනම් ප්‍රධාන මාතෘකාවක් තමයි යෝනිසෝ මනසිකාරය. යෝනිසෝ මනසිකාරය කියන එක ඇති කරගත යුතුයි. කොහොමද ඇති වෙන්නේ? දැන් බලන්න, සෝතාපත්ති අංග පිළිබඳව බුදුහාමුදුරු දේශනා කළානේ. සෝතාපත්ති නැත්තම් සෝවන් ඵලය. සෝවන් නෙවෙයි සෝවන්. සෝවන් කියලා කියන්නේ නිවන දෙසට ගලාගෙන යන දියපහරට හසු වුණා කියන එකයි. සෝවන් ඵලයට පත්වෙච්ච කෙනා භව හතක් ඇතුළතදී නියත වශයෙන් ධර්මාවබෝධය ලබනවා. හරි? එතකොට සෝවන් ඵලයට පත් වුණා කියන්නේ ඒ කෙනා කොහෙන්ද නවතින්නේ? නිවනෙන් තමයි. එතකොට සෝවන් ඵලයට පත්වීම පිණිස සම්පූර්ණ විය යුතු සෝතාපට්ටි අංග පිළිබඳව බුදුහාමුදුරු දේශනා කළා. පළවෙනි එක සත්පුරුෂයින් ඇසුරු කිරීම, කල්යාණ මිත්‍රයන් ඇසුරු කිරීම. දෙක ධර්මයේ ශ්‍රවණය කිරීම. හරි? ධර්මයේ ශ්‍රවණය කරන්න ඕන. ධර්මයේ ශ්‍රවණය කරනකොට මොනවද දැනගන්න හම්බෙන්නේ? මේ ඇස් දෙකට පෙනෙන රූපයේ යථා ස්වභාවය, කන් දෙකට ඇහෙන ශබ්දවල යථා
ස්වභාවය නාසයට දැනෙන ගඳ සුවඳ දිවට දැනෙන රසය ශරීරයට දැනෙන ස්පර්ශය යත ස්වභාවය ඒ කියන්නේ මේ රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ මේවයි ඇතුලේ තියෙන කතාව මොකක්ද හරි මේවයි මූල ස්වභාවයන් මොනවද මේ ඔක්කොම සංස්කාරනේ සංස්කාර කියන්නේ මොනවද එකතු වෙච්චෙව්වා තනියෙන් නෙවෙයි මේව එකතු ද රූපයක් ගත්තාම රූපය හැදිලා තියෙන්නේ කොහමද කොච්චර දේවල් එකතු වෙලාද ශබ්දය ගත්තාම නේ විද්‍යාව ඉගෙනගෙන තියෙනවා නම් දන්නවනේ ශබ්දය කියන එකේ ඇතුලේ මොන තරම් දේවල් එකතු වෙලා තියෙනවද ගඳ සුවඳ ගඳක් සුවඳක් එනවා කියන්නේ ඒකෙත් ඇතුලේ ඒ ගඳ හැදෙන්න එකතු වෙන දේවල් තියෙනවද නැද්ද රසය ස්පර්ශය මේ හැම එකම එකතු එතකොට මොන මොන දේවල් නිසාද මොන මොනවා එකතු වෙලාද මේ වෙන්නේ කියන එක බුදුහාමුදුරුවෝ ධර්මයේ ඔස්සේ තාම හොඳින් පැහැදිලි කරලා දුන්නද නැද්ද දුන්නා විශේෂයෙන් අභිධර්මය තුල 84,000ක් ධර්මස්කන්ධේ 42,000ක්ම තියෙන්නේ අභිධර්මයේ එතකොට අභිධර්මයේ තුල උගන්වන්නේ සතර පරමාර්ථ ධර්ම චිත්ත චෛතසික රූප නිබ්බාන එතකොට පරමාර්ථ ධර්මය කියලා කියන්නේ මොකක්ද සම්මුතියේ ගැඹුර බුදුහාමුදුරු විදි දෙකක දේශනාවක් සිද්ධ කළානේ සම්මුති දේශනාව සහ පරමත්ත දේශනාව සම්මුති දේශනාව කියන්නේ ලෝක විවහාරයේ මත පිහිටා සිදු කරපු දේශනාව පරමත්ත දේශනාව කියන්නේ ලෝක විවහාරයේ පිහිටන් නැතුව එළියට පැනලා සිදු කරපු දේශනාව. එතකොට ලෝක විවහාරය කියන්නේ මොකද්ද? ලෝක සම්මුතිය කියන්නේ මොකද්ද? සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන වචන මේ ලෝකේ මිනිස්සු සම්මුති හදාගෙන තියෙනවනේ. දැන් සිංහලුවේ හැටියට මම මේ වාඩි වෙලා ඉන්න එකට සම්මුතියක් හදාගෙන තියෙනවා විවහාර කරන්න ධර්මාසනය. ඒව තමයි විවහාරය කියලා කියන්නේ. හරි? එතකොට විවහාරයේ තුල පිහිටලා ධර්මයේ දේශනා කළා. ඒ වගේම තමයි මේ විවහාරයේ ඇතුලේ තියෙන නමුත් සම්මුතිය තුල මිනිස්සු දකින්නේ නැති හැබැයි සම්මුතියේම යථාර්ථය පෙන්වන ධර්මාසනය කියලා එකක් නෑ. මෙතන තියෙන්නේ මේ ලී ගොඩක් කියලා එකකුත් නෑ කිය කියා ගැඹුරට බැසගත්තද නැද්ද? ආන් ඒ ගැඹුරු දේශනාව තමයි අභිධර්මය කියලා කියන්නේ. එතකොට අභිධර්ම දේශනාව අත්‍යවශ්‍යයි දැනගන්න. එය දැනගන්න තරමට අන්න මේ ලෝකී යථාර්ථය දැනගන්න පුළුවන් වෙනවා. එතකොට සත්පුරුෂය ආශ්‍රය කරන්න ඕන. ඒ ආශ්‍රයෙන් තමයි ධර්මය අහන්න හම්බෙන්නේ. අහන ධර්මය මොකද කරන්න ඕන? මේ ලෝකී යථාර්ථය දැනගෙන තමන් දකින රූපයට ඒක ගලපන්න ඕන. ශබ්දයට ගඳ සුවඳනේ මේ ඔක්කොටම ඒ ගලපන්න ඕනේ. එතකොට ගලපනකොට තමයි යෝනිසෝ මනසිකාරය කියන එක ඇති වෙන්නේ. එතනින් තමයි තමන්ගේ ගමන සාර්ථක වෙන්නේ. සීල සමාධි ප්‍රඥා ප්‍රගුණ කරන්න පුළුවන්කම ලැබෙන්නේ. එතකොට ධර්මය දැනගත්තත් එය භාවිතා කරන්නේ නැත්තන් නැති තැන අපි අනුසෝතගාමි. තේරුණාද කියන එක? මේ ඉන්න අය හොඳට බණ අහනවා. ඒ නිසා මේ ලෝකී යථාර්ථය දන්නවා. දන්නව වුණාට ඒ භාවිතා කරන්නේ නැහැ. භාවිතයක් නැති තැන මොකද වෙන්නේ? අපි අමාරුවේ වැටෙනවා. දැන් මෙතන ඉන්න ගොඩක් දෙනෙකුත් අර සෝතාපත්ති අංග ගැන කතා කළොත් සත්පුරුෂ ආශ්‍රය කියන එකත් සම්පූර්ණයි, ධර්ම ශ්‍රවණය කියන එකත් සම්පූර්ණයි. හැබැයි අපිට තාමත් බැරි වෙලා තියෙනවා කොතනට යන්නද? යෝනිසෝ මනසිකාරයට යන්න. ඒක ටික ටික පුහුණු කරන්න ඕන. ටික ටික පුහුණු කරන තරමට තමයි සැනසෙන්න පුළුවන්. ඇත්තටම බුද්ධ දේශනාවේ ප්‍රගුණ කරන්න කියන්නේ යෝනිසෝ මනසිකාරය. ඒ යෝනිසෝ මනසිකාරය තමයි ප්‍රධානම මාතෘකාව සීල සමාධි ප්‍රඥා දියුණු කරන්න. ඒ කියන්නේ ලෝක යථාර්ථය දැනගන්න ඕන. දැන් අර බුදුහාමුදුරු දේශනා කළානේ 이르දි ගැන. බුදුහාමුදුරු අගය කරපු 이르දි පහක් තියෙනවා. කීයක් තියෙනවද? 이르දි පහක් තියෙනවා. දැන් 이르දි කියනකොටම අපට මතක් වුනේ මොනවද? මොනවද 이르දි කියනකොටම ඔයත්තන්ට මතක් වුනේ? උඩින් යන ඒවා, වතුර ඇවිදගෙන යන ඒවා, ඒවනේ. ඒවම විතරක් නෙවෙයි 이르දි කියන්නේ.
ඉර්ධි කියන්නේ විශේෂ සිද්ධි. ඉර්ධියක් කියන්නේ මොකද්ද? විශේෂ සිද්ධියක්. දැන් සත්තුන්ට කතා කරන්න බෑ, මිනිස්සු කතා කරනවා, මිනිස්සු කතා කරන එකත් ඉර්ධියක්. හරි? ඇවිදින්න බැරි අයත් එක්ක ඇවිදිනවා නම් කෙනෙක් ඇවිදින එකත් ඉර්ධියක්. හැබැයි අපි ඒව ඉර්ධි හැටියට විශේෂ කොට සලකන්නේ නෑ. මොකද අපි ඔක්කොටම ඇවිදින්න පුළුවන්, කතා කරන්න පුළුවන්. හැබැයි අපි විශේෂ කොට සලකනවා උඩින් යනවා නම්. මොකද ඒක අපි ගොඩක් දෙනකොට කරන්න පුළුවන් වැඩක් නෙවෙයි. කවුරු හරි උඩින් යනවා නම් අපි ඉර්ධියක් හැටියට පිළිගන්නවා. වතුර ඇවිදගෙන යනවා නම් ඉර්ධියක් හැටියට පිළිගන්නවා. බුදුහාමුදුරුවෝ ඒවත් විශේෂ කාරණා හැටියට වර්ණනා කළේ නැහැ. හරි? බුදුහාමුදුරුවෝ වර්ණනා කරපු ඉර්ධි පහක් තියෙනවා. ඔන්න එන අපි ලබන්න ඕන ඉර්ධි. හරි? විශේෂ අවස්ථා. ඒ ඉර්ධි පහ පළවෙනි එක තමයි අභිඤ්ඤයේසු ධම්මේසු අභිඤ්ඤා සිද්ධි. මේ ලෝකේ දැනගත යුතු ධර්මයක් තියෙනවා. ඒ දැන ගැනීම ඔන්න පළවෙනි ඉර්ධිය. ඒ කියන්නේ පරමාර්ථ ධර්ම, සතර පරමාර්ථ ධර්ම. මේක දැනගන්න ඕනේ. ඒක අංක 1. ඊළඟට පරිඤ්ඤයේසු ධම්මේසු පරිඤ්ඤා සිද්ධි. මේ ලෝකේ පිරිසිඳ දත යුතු කාරණාවක් තියෙනවා. ඒ තමයි දුක්ඛාර්ය සත්‍ය. ඉපදීම දුකක්, වයසට යාම දුකක්, ලෙඩවීම දුකක්. මේක දුකක්මයි කියලා හොඳට තේරුම් ගන්න ඕන. දැන් අපි තේරුම් අරගෙන හිටියට හොඳට තේරුම් අරගෙන නැහැ. ඒ නිසා තමයි අපි දිව්‍ය ලෝකත් ප්‍රාර්ථනා කරන්නේ. අපේ දාන ඇතුලේ තියෙන තණ්හා නිශ්‍රිත බවක්, සීලය ඇතුලේ තණ්හා නිශ්‍රිත බවක් තියෙන්න පුළුවන් ගොඩක් දෙනෙක්ගේ. භාවනාව ඇතුලේ තණ්හා නිශ්‍රිත බවක් තියෙන්න පුළුවන් නේ. තණ්හා නිශ්‍රිත දාන, තණ්හා නිශ්‍රිත සීල, තණ්හා නිශ්‍රිත භාවනා කියලා තියෙනවද නැද්ද? තියෙන. ඒ කියන්නේ දානය දෙනකොටම හිතේ හටගන්නවා නම් මේ දානේ අනුහසින් මට දිව්‍ය භෝජන ලැබේවා කියලා. ඈ, එතකොට ඒ කෙනා දුක ගැන පිරිසිඳ අවබෝධ කරගෙනද නෑ. එයා තවත් දුකක් අල්ලන්න තමයි දන් දෙන්නේ. ඊළට සීලේ, සමහර අය සිල් රකින්නෙත් ලෞකික අපේක්ෂාවන් මූලික කරගෙන. අර විශාඛාව කාන්තාව 500ක් එක්කන් ගියානේ සිල් වැඩසටහනකට නේ. එක එක වයස්වල කාන්තාව 500ක් එක්කන් යනවා සීල සමාදානයකට. ඒ සිල් වැඩසටහනේ යෙදිලි ඉන්නකොට විශාඛාවට හිතෙනවා විවේක වෙලාවක් අල්ලලා මේ සිල් සමාදන් වෙච්ච උපාසිකාව 500 දෙනා අතරේ තෝරාගත් අය කීප දෙනෙක් ගාවට ගිහිල්ලා පොඩ්ඩක් කතා බහ කළොත් හොඳයි. කතා කරන්න හදාගත්ත ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නේ හදාගෙන විශාඛාව යනවා මුලින්ම අවුරුදු 80ක විතර අම්ම කෙනෙක් ළඟට. ගිහිල්ලා අහනවා, මෑණියනි, ඔබතුමිය සිල් සමාදන් වෙලා මොනවද ප්‍රාර්ථනා කරන්නේ? මොනවද බලාපොරොත්තු වෙන්නේ? අනේ විශාඛාවනි, මම මොනවද ප්‍රාර්ථනා කරන්නද? මම මේ වලපයයි ගොඩපයයි. මට නම් කිසිම බලාපොරොත්තුවක් නැහැ. මට මේ දිව්‍ය ලෝකෙක යආගන්න තිබුණොත් ඒ ඇති. ඊළඟට විශාඛාව කිට්ටු වෙන අවුරුදු 55ක විතර කාන්තාවක් ළඟට. අහන, ඔබතුමිය සිල් සමාදන් වෙලා මොනවද බලාපොරොත්තු වෙන්නේ? අනේ විශාඛාවනි, මේ භවයේ තුලදී මට හම්බෙලා තියෙන මහ නරුම මිනිහෙක්. ඒක බැඳපු දවස් ඉඳලා මං දුක් විඳිනවා. මම මේ සිල් සමාදන් වෙලා ප්‍රාර්ථනා කරන්නේ උපදින භවයක් පාස මට හොඳ මිනිහෙක් ලැබෙන්න කියලා. ඊළඟට විශාඛාව අවුරුදු 30ක විතර තරුණියක් ළඟට කිට්ටු වෙනවා. කිට්ටු වෙලා අහනවා, ඔබතුමිය සිල් සමාදන් වෙලා මොනවද අපේක්ෂා කරන්නේ? විශාඛාවෙනි, මම කසාද බැඳලා වැඩි කාලයක් නැහැ. මම පිරිමි පුතෙක් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන්නේ. ඊළඟට දුවෙක් ළඟට යනවා. ගිහිල්ලා අහනවා, දියණියනි, ඔබ සිල් සමාදන් වෙලා මොනවද ප්‍රාර්ථනා කරන්නේ? විශාඛාවෙනි, මේ සමහර කාන්තාවෝ වයසට යනකම් කසාදයක් හරි ගිහිල්ලා නැහැ. මම නම් ප්‍රාර්ථනා කරන්නේ මට එච්චර කල් ඉන්න බෑ, සුදුසු කාලෙදී පතිකුලයට යන්න ලැබෙන්න කියලා. බලන්න, ඔය ටික ඔක්කොම අදහස් ටික අරගෙන විශාඛාව යනවා බුදුහාඳුර හම්බෙන්න. ගිල කියනවා, බුදුහාඳුරනේ මේ මෙන්න සිල් සමාදන් වෙච්ච අයගේ බලාපොරොත්තු. එහෙනම් සීලය ඇතුලේ තණ්හාව මුසු වෙච්ච අවස්ථා තියෙන්න පුළුවන්ද බැරිද? පුළුවන්. ඒ සීලයට නෙවෙයි, එතනින් එහා අපි නිර්වාණය සලසා ගැනීම කියන තැනට එන්න කුසල ප්‍රතිපදාවක් බවට ඒ පරිවර්තනය කරගත යුතුයි.
ඊළඟට භාවනාව ගත්තාම තේමයි සමහරක් අය පංච අභිඤ්ඤා අෂ්ට සමාපatti ලබන්න තමයි භාවනා පුරුදු පුහුණු කරන්නේ. එතකොට අපි යන්න ඕන කුමන මාර්ගය තුලද? නිවන අපේක්ෂා කරගෙන යන ගමනක්. එතකොට නිවන අපේක්ෂා කරගෙන යන ගමන තමයි අපට පුරුදු පුහුණු කළ යුතුම වෙන්නේ. නැත්නම් සංසාර ගමන තුල රැඳී සිටින්නම තමයි අනිකුත් කාරණා තණ්හා මුසු වෙච්ච ගමන්ම සිද්ධ වෙන්නේ. ඒ නිසා දැන් එතකොට ඒ 이르දිවල පළවෙනි 이르දි හැටියට පෙන්නනවා මේ ලෝකී යථාර්ථය දැන ගැනීම. ඊළඟට දෙවෙනි එක පරිඤ්ඤයේසු ධම්මේසු පරිඤ්ඤා සිද්ධි. ඉපදීම කියන්නේ දුකක්මයි කියලා මනාව අවබෝධ කරගන්න ඕන. මනාව අවබෝධ කරගත්ත කෙනා ආයේ මේ සංසාරේ රැඳීමක් අපේක්ෂා කරන්නේ නැහැ. මේ සංසාර ගමනේ රැඳීමක් අපේක්ෂා නොකරන කෙනා දුකට හේතුව තණ්හාවනේ. පහතබ්බේසු ධම්මේසු පහන සිද්ධි ප්‍රහීන කළ යුතු තණ්හාව ප්‍රහීන කරනවා. ඒක 이르දියක් කිව්වා. ඊළඟට සලසාගත යුතු නිවන සලසා ගැනීම 이르දියක්. ඒ සඳහා භාවිතා කළ යුතු ආර්ය අෂ්ටාංගික මාර්ගය භාවිතා කිරීම 이르දියක් පහයි. පළවෙනිම එක මොකද්ද? දැනගත යුතු ධර්මය දැන ගැනීම. මොකද ඒක දැනගත්ත කෙනා තමයි සැබෑ දුක මොකක්ද, සැබෑ දුකට හේතුව මොකක්ද, සැබෑ සැපේ මොකක්ද, සැබෑ සැපේට හේතුව මොකක්ද කියලා දැනගන්නේ. සැබෑ දුක දුකක් ලෙස දැකපු කෙනා එයට හේතුව නසනවද නැද්ද? නසනවා. එහෙනම් තණ්හාව දුරු කළ යුතුයි. සැබෑ සැපේවත් පරම සුවය පිළිබඳව අවබෝධ කරගත්ත කෙනා ඒ පරම සුවයට හේතුව ආර්ය අෂ්ටාංගික මාර්ගය මොකද කරන්නේ? භාවිතා කරනවා. එන අපිට කරන්න තියෙන්නේ ආර්ය අෂ්ටාංගික මාර්ගය අනුගමනය කිරීම. යෝනිසෝ මනසිකාරය ඇති කර ගැනීම. යෝනිසෝ මනසිකාරය තුල වාසය කරනවා නම් ඒකෙන් මේ ගමන අවසන් කරනවා. ඒටම තමයි බුදුරජාණන් වහන්සේ සෑම කාරණාවක්ම යොමු කළේ. සෑම කාරණාවක්ම යොමු කළේ. දැන් අසුභය ගත්තත් මරණය ගත්තත් දැන් ඔය චතුරාර්ය භාවනාවල බුද්ධානුස්සති, මෙත්තානුස්සති, අසුභානුස්සති සහ මරණානුස්සති. දැන් ඕකෙත් නිකන් මිනිස්සුන්ගේ හිතේ තියෙනවානේ බුද්ධානුස්සතිය නම් හා හොඳයි කමක් නැහැ පුළුවන්. මෙත්තානුස්සති හා හොඳයි කමක් නැහැ එකත් පුළුවන්. අසුභානුස්සති අපෝ බෑ වගේ. මරණානුස්සති අපෝ එකත් බෑ වගේ. නිකන් ඒකෙත් ධන ඍණ වගේ බෙදිලා තියෙනවද නැද්ද? බුද්ධානුස්සති මෙත්තානුස්සති හා වඩන්න. අසුභානුස්සති මරණානුස්සති වැඩිම පිළිබඳව ටිකක් අමුතු විදියකට බලනවා. එහෙම වෙන්න හේතුව මොකක්ද? අසුභානුස්සතියත් මරණානුස්සතියත් හරියට තේරුම් අරන් නැහැ. අසුභානුස්සතිය කියලා කියන්නේ මේ පිළිකුල ගැනම කල්පනා කර කර ඉන්න එකම නෙවෙයි. හරි? අනිත්‍යතාවය පිළිබඳව අමතක නොකොට මේ ලෝකය පිළිබඳව දකින්න එක. දැන් බලන්න මෙන්න මෙහෙම. ඔයත් නවසීවතික භාවනාව අහලා තියෙනවා, දැකලා තියෙනවා. රූප සටහනේම නවසීවතික භාවනාවට අදාළ රූප සටහනේ මුලින්ම තියෙන්නේ මොන රූපයක්ද? ඔව්, මලමිනි තමයි ඔක්කොම මුලම තියෙන්නේ. කොයි වගේ රූපයක්ද? විඥානේ නිරුද්ධ වෙච්ච ලස්සන මිනිහක්. ඒ කියන්නේ ඇලෙන්න හේතු වෙන රූපයක්. හරි, දැන් අපි හිතමු තරුණ කෙනෙක්ගේ විඥානේ නිරුද්ධ වුණා. නිරුද්ධ වෙච්ච ගමන් එකපාරටම ඉදිමිල්ල අරකුණු වෙලා යන්නේ නැහැ. යම්කිසි කාල සීමාවක් ඒ ස්වභාවය තියෙනවා. වේගෙන් කුණු වෙනවා, ඒක ඇත්තයි. නමුත් ස්වરૂපයේ තියෙනවා. ඊළඟට ඉදිමෙනවා, නිල් වෙනවා, පුපුරනවා, සරව ගලනවා. ඒ මොනවද? පිළිකුල් කාරණානේ. එතකොට අපි පිළිකුලකට එන්නේ ඇයි? අර ඇලීම පාලනය කිරීම සඳහා. හරිද? ඇලීම පාලනය කිරීම සඳහාම පමණයි පිළිකුල වඩන්නේ. ගැටීමකින් කෙලවර වෙන්න නෙවෙයි. තේරුණාද කියන එක?
සමහර අය පිළිකුල වඩ වඩා යනවා ඒ අය ඇලීමෙන් ගිහිල්ලා තියෙන කොටද ගැටි අන්තවාදී පිළිකුල් භාවනාව වඩනකොට තමන් හොඳට ඒක තේරුම් අරගෙන ඕන වඩන්න නැත්තම් මොකද වෙන්නේ ඉදිමිලා නිල් වෙලා පුපුරලා සරව ගලනවා කියලා මූණු තැඹුල් වෙලා ඈ නිකන් එපා වෙලා ජරාවක් නේ එහෙම වෙච්ච ගම මොකද වෙන්නේ ඒක ප්‍රගුණ කරපු ගමන් ඊළඟට කෙලවර වෙන්නේ ගැටීමකින් ඇලීම නම් තුනී වෙනවා ගැටීමක් ඇති වෙනවා දැන් සාමාන්‍යයෙන් ඇලීම පාලනය කරන්න නම් ඒ ඇලිච්ච දෙයෙහි තියෙන ඍණාත්මක පැත්තක් හිතන් දෙපෙයි දැන් අපි හිතමු කෙනෙකුට ආදරය කරනවා ඒ ආදරය කිරීම ප්‍රශ්නයක් එතකොට ඒ ආදරය අයින් කරගන්න එක ක්‍රමයක් තමයි ඒ පුද්ගලයාගේ තියෙන අඩුපාඩුම කල්පනා කරන්න පුළුවන් හරි මේ මිනිස්සු එදා මට මෙහෙම කළා අරම කළා මෙන්න මේ විදියට කළා එහෙම කල්පනා කරන්න කරන්න මොකද වෙන්නේ ඇලීම නැති වෙනවා කොච්චර නැති වෙනවද කියනවනම් ආයෙ නම් ওই මිනිහා මගේ ඇස් දෙකට පේන්නවත් එන්න ඕනේ නැහැ කියලා ප්‍රතික්ෂේප කරනවා හරි හැබැයි කොහෙන්ද නවතින්නේ ගැටීමකින් සමහර අය ඇලීම පාලනය කරනවා කොරල බහැලා තියෙන කොටද ගැටීමකට මතක තියාගන්න අසුභය කියන එක එක කරන්න බෑ. ඇලීම පාලනය කරලා ගැටීමකට බහින්න බෑ. ඇලීම පාලනය කරනවා අසුභයෙන් ගැටීමකට නොගිහින් ඉදිරියට යනවා අනිත්‍යතාවයම මෙනෙහි කරමින්. ඉදිමිලා තියනවා ඉදිමීමෙන් නවතින්නේ මේ රූපෙත් අනිත්‍යයි. නිල් වෙනවා ඔහොමම ගිහිල්ලා ඇටකටු වෙනවා මේ ඇටකටුත් මෙහෙම තියෙන්නේ මේකත් අනිත්‍යයි. පස් වෙනවා. හරිනේ එතකොට අසුභය ගැන වඩනකොට මතක තියාගෙන අනිත්‍යතාවය කියන එක ඒ පිළිකුලට එන තැනත් ගැටෙන්න හේතු නෙවෙයි මේකත් මෙන්න මේ தත්තෙටපත් වෙනවා එතකොට නවසීවතිකයේ ගත්තාම සාමාන්‍යයෙන් ගත්තාම මුල ඇලෙන්න හේතු වෙන කාරණා මැද ගැටෙන්න හේතු වෙන කාරණා හරි මුල ඇලීම මැද ගැටීම නෙවෙයි මුල තියෙන්නේ ඇලෙන්න හේතු වෙන ස්වરૂපයක් මැද තියෙන්නේ ගැටෙන්න හේතු වෙන ස්වરૂපයක් කෙලවරේම තියෙන්නේ ඇලෙන්නත් ගැටෙන්නත් දෙකටම හේතු නොවන ස්වභාවයක්. එතකොට එතනට තමයි යන්න ඕන. ඒ යන්න නම් අනිත්‍යතාවය පිළිබඳව මාතෘකාව අමතක නොකළ යුතුයි. දැන් අපි සමහර අය කරන්නේ මොකද්ද? ඇලීම පාලනය කරනවා අසුබෙන් ඊළඟට එතනින් එහාට අසුබය මේක පිළිකුල් පිළිකුල් කියන තැනම රැඳිලා ඉන්නවා. රැඳිලා හිටියාම මොකද වෙන්නේ? ගැටීමකින් ඒ ගමන කෙලවර වෙනවා. සමහර කිට ඔළුව නරක් වෙන්නත් පුළුවන්, එල්ලිලා මැරෙන්නත් පුළුවන් නේ. දැන් බලපුවාම ඒවා වෙලා තියෙන්නේ බුදුහාමුදුරුවෝ දේශනා කරපු තාලෙට ගිහිල්ලා නෙවෙයි. දේශනා නොකරපු ක්‍රමයකට යන්න ගිහිල්ලා. දැන් අට්ටික සංඥාව ගත්තත් එතන ඇටසැකිල්ල ඇටසැකිල්ල කිය කියා රැඳිලා ඉන්නේ නැහැ. ඒකෙන් යන්න ඕන කොහෙටද? විදර්ශනාවට. ඒ නිසා මේ අසුභය ගත්තාම ඒක එපා වෙන මාතෘකාවක් බවට පත් වෙන්නේ ගැටීමකින් කෙලවර වුණොත්. ඊළඟ මරණානුස්මෘතිය. මරණය ගැන හිතනවා කියන එක අපේ අය හිතන්නේ දැන් මැරෙයි. මැරුණාම මේ රෝහලේදී මැරුණොත් මෝචරියට දායි. ගෙදරින් ඒක බේරගන්නකම් ලාච්චුවේ ඉන්න වෙයි. එතනින් අරන් යයි මල්ශාලාවට කපයි කොටයි පෙට්ටියට දායි වහයි. හුස්ම ගණ්ඩක් දැ ගෙනල්ලත් තියයි. ඊට පස්සේ අරන් යයි පුච්චයි වලලයි. ඊළඟට මොකක් වෙයිද දන්නේ. ඕවා ගැන හිතනකොට කොහොමත් බය තමයි එන්නේ. එහෙම හිතන්න ගත්තා මරණානුස්මෘතිය වඩන්න හිතෙන්නේ නෑ. හැබැයි බුදුහාඳුරු දේශනා කරපු මරණානුස්මෘතිය නම් එහෙම එකක් නෙවෙයි. දැන් බුදුහාඳුරු වඩන්න එපා වෙන එකක් නම් දේශනා කරලා නෑ. දැන් බලන්න කල්පනා කරලා මේවා අපි කියනවා නිතර. දැන් මරණානුස්මෘතිය ගත්තාම මරණානුස්මෘතිය වැඩිය යුතු ආකාරය පඨම මරණ සති සූත්‍රයේ ද්විතීය මරණ සති සූත්‍රයේ ඉතාම හොඳින් පෙන්නනවා. ඒ ක්‍රමයට වඩනවා නම් මරණ සතිය එපා වෙන එකක් නෙවෙයි. බය වෙන එකකුත් නෙවෙයි. හරියට මරණ සතිය වඩනවා නම් එන්නේ ප්‍රඥාවන්ත බියක්. ඒකේන ප්‍රඥාවන්ත බියෙහි ස්වභාවය තමයි ඉපදීම නැති කරන්න තමයි කටයුතු කරන්නේ. දැන් බලන්න එතන කල්පනා කළොත් බුදුහාමුදුරු දේශනා කළ මරණානුස්මෘතිය වඩන විදිය. බුදුහාමුදුරු අගය කළේ වර්ණනා කළේ මරණානුස්මෘතිය හැටියට අප්‍රමාදී මරණානුස්මෘතිය හැටියට විග්‍රහ කළේ
දැම්මගේ මරණය සිදු වෙනවා කියලා හිතන එක මේ මොහොත මරණය සිදු වෙන මොහොතයි. ඒක තමයි ප්‍රඥා ගෝචර මරණානුස්මෘතිය. දැන් ඕකත් විවේචනය කරනවා සමහරු. දැන් මැරෙනවා කියලා හිතලා දැන් එහෙනම් අපි ඉගෙන ගන්න ඕනේ නැද්ද ඔය හාමුදුරුවෝ බණ කියන විදියට? දැන් අපි රස්සාව කරන්න ඕනේ නැද්ද? දැන් එතකොට අපි මේ මිනි පෙට්ටියකට බැහැගෙන ඉන්න කියලාද කියන්නේ? දැන් මැරෙනවා නම් එහෙම එකක් නෙවෙයි. එතන තියෙන්නේ බොහොම වටින ගැඹුරු විග්‍රහයක්. දැන් බලන්න මට උත්තර දෙන්න, අපි ඔක්කොම මැරෙනවද නැද්ද? මැරෙනවා. කවද්ද මැරෙන්නේ? දන්නේ නැහැ. ඒ කියන්නේ මැරෙනවද නැද්ද? මැරෙනවා. කවද්ද මැරෙන්නේ? කවදා හරි. ඒකනේ කියන්නේ, දන්නේ නැහැ කියන්නේ කවදා හරි නේ. මේ ප්‍රශ්නෙට උත්තර දෙන්නකෝ. මරණය කියන්නේ කයෙන් විඥානේ නිරුද්ධ වීමනේ. එතකොට අපේ කයෙන් විඥානේ නිරුද්ධ වෙනවද නැද්ද? කවද්ද? අනේ වැරදිච්ච තැන. ඕක හිතාගෙන ඉන්න ඔක්කොටම වරදිනවා. හරි, මේ ප්‍රශ්නෙට උත්තර දෙන්න. කයෙන් විඥානේ නිරුද්ධ වීමේ අවස්ථාව. හරි, අපි හිතමු අත්දැකීමක් කියලා. ඒ අත්දැකීම සාමාන්‍ය අනිකුත් අත්දැකීම් වගේ නෙවෙයි. අපි හිතමු කයින් විඥාන නිරුද්ධ වෙන අවස්ථාව. අපිට අත්දැකීමක් හැටියට ලැබෙන්නේ, හරි, අත්දැකීමක් හැටියට ලැබෙන්නේ අතීතයකද වර්තමානයකද අනාගතයකදීද? හොඳට හිතලා උත්තරයක් දෙන්න. ඒ කියන්නේ පණ යන්නේ අතීතයකද වර්තමානයකද අනාගතයකද? වර්තමානයකදී. ඒ කියන්නේ මේ දැන් බණ අහන්නේ මේ වගේ වෙලාවක තමයි පණ යන්නේ. මතක තියා. දැන් මේ මම බණ කියනවා, එයත් බණ. මෙන්න මේ වගේ වෙලාවක තමයි ওই විඥානයේ කයෙන් නිරුද්ධ වෙන්නේ. එහෙනම් වර්තමානයේද නැද්ද? එතකොට දැන් මොකද වෙන්නේ? අපි මැරෙනවා කියලා හිතාගෙන ඉන්නේ අතීතයකද වර්තමානයකද අනාගතයකද? දැන් ප්‍රශ්නයක් නෙවෙයිද? කවද හරි මැරෙයි කියලා හිතන එක නෙවෙයි. ඒක හරියන්නේ නැහැ. මදි. කවද හරි මැරෙනවා කියලා හිතන්න නෙවෙයි, දැන් මැරෙනවා කියලා හිතන්න වෙනවද නැද්ද? ඇයි ඒ? මැරෙන්නේ කවද හරි නෙවෙයි, දැන්. එතකොට කවද හරි මැරෙයි කියලා ඒ ගැන කල්පනා කර කර ඉන්න ගොඩාක් දෙනෙක් මැරෙන වෙලාවේදී කලබලයි. හේතුව ඒ අය කවද හරි මැරෙන්න ලෑස්ති වෙලා හිටියට දැන් මැරෙන්න ලෑස්ති වෙලා නැහැ. හැබැයි මැරෙන්නේ දැන්. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කළා දැන් මාගේ මරණය සිදුවිය හැකියි කියලා මරණ සතිය වඩන්න. ඔය කවද හරි කතාව හරියන එකක් නෙවෙයි, මතක තියාගන්න. ඉන්නවා කවද හරි. ඉතින් අපි මැරෙනවානේ ලෑස්ති. දැන් මැරෙන්න ලෑස්ති නැහැ. එතකොට කලබලයි. මොකද මරණය එන්නේ දැන්. මේ වෙලාව මේ බණ කියන්නේ මේ වගේ වෙලාවක. ඒ නිසා බුදුහාමුදුරු දේශනා කළා. එහෙනම් ඔන්න බලන්න එතනදි ගන්න විදිය. දැන් මාගේ මරණය සිදුවිය හැකි. එහෙනම් වර්තමානයේනේ දැන් කියන්නේ මේ වෙලාව. වර්තමානයේ විශේෂද නැද්ද? විශේෂයි. බුදුහාමුදුරු දේශනා කළා ඔන්න මරණ සතිය එන්න ඕන පියවර. දැන් ආයේ මිනිහක් ගෙන මිනි පෙට්ටිය ගෙනල්ලා ඒකේ බැහැගෙන ඉන්නේ ඒව ගොංකම්. ඒව ප්‍රඥා ගෝචර වැඩ නෙවෙයි. ඒව කරනවා නම් යම්කිසි මිනිසෙක් බුද්ධ දේශනාවත් හැලුවට ලක් කිරීමක්. එහෙම ඒ තරම් මෝඩ දර්ශනය නෙවෙයි බුද්ධ දර්ශනය කියන්නේ. මිනි පෙට්ටිය ගෙදර ගෙනල්ලා තියාගෙන ඉන්න තරම්. සමහර අය ඉන්නවනේ ඒව කරන. බුදුදහම හැලුවට ලක් කිරීමක්. ඒ තරම් පහත් එකක් නෙවෙයි. මේක මහා උත්තරීතර දර්ශනයක්. කිසිම කෙනෙකුට වාද කරන්න තැනක් නැහැ. හරියට දන්නවනම් මතක තියාගන්න. හරියට දන්නවනම් මෙතන විවේචනය ගේන්න තැනක් නැහැ. ඒ තරම් උත්තරීතර දහමක්, මේ වගේ දහමක් ලෝකෙ කොහෙවත් නැහැ. නැහැ කිව්වොත් නැම තමයි. ඒක තේරුම් ගන්න අභිධර්මයේ කියවන්න ඕන, භාවනා මානසිකාරයක් ඇති කරගන්න ඕනේ. එතකොට බලන්න බුදුහාමුදුරුවෝ දේශනා කළා දැන් මාගේ මරණය සිදුවේ හැකි. එහෙනම් වර්තමානයේ වැදගත්. මොකද්ද කිව්වේ බුදුහාමුදුරුවෝ? දැන් ඊළඟට මේ මල්ශාලා කතා, මිනි පෙට්ටි කතා ඕවා හිතන්න එපා. ඒවා හිතන්න ගියම තමයි බය එන්නේ. කරන්න කිව්වේ මෙච්චරයි. එහෙනම් වර්තමානයේ විශේෂයි. බුදුහාමුදුරුවෝ දේශනා කළා වර්තමානයේ
පෙනෙන රූප ඇහෙන ශබ්ද ගන්ධ රස ස්පර්ශ කියන ඒවා පිළිබඳව යෝනිසෝ මනසිකාරයෙන් ඉන්න මරණානුස්මෘතිය කියලා කරන්න ඕන මොකද්ද වර්තමානයේ යෝනිසෝ මනසිකාරයෙන් වාසය කිරීම ඒ කියන්නේ ඇලෙන්නේ නැතුව ගැටෙන්නේ නැතුව ඉන්න පුහුණු වෙන්න ආන්නේ පුහුණු ඇති කර ගන්නවා නම් ඒක මහත්ඵලයි මහානිසංසයි එන යෝනිසෝ මනසිකාරය ඇති කර ගැනීම තමයි වැදගත් වෙන්නේ එතනත් මතක තියාගන්න ඒ නිසා මේ වර්තමානයේ ධර්මය ජීවිතයට එකතු කරගන්න මේ ගමන යන්න නම් ඒ ප්‍රායෝගික ගමන ඕනේ දැන් අපේ ගොඩක් දෙනෙක්ට වරදින්න හේතුව බන දැනගත්තත් සමහරුන්ට වරදිනවනේ හේතුව මේ ජීවිතේ වර්තමානයට ධර්මය ගලපන්නේ වර්තමානයට ගලප ගන්න ඕන ඔක්කොටම ඉස්සලා හරි දැන් ඔය බන අහන්න තරමට ඒකත් ප්‍රශ්නයක් වෙනවා හරියට ගලපන්න දන්නේ නැත්නම් මතක තියාගන්න බුදුහාමුදුරු දේශනා කළ ධර්මයේ ජීවිතයට ප්‍රඥාවෙන් ගලපා ගන්න කියලා එක ප්‍රඥාවෙන් ගලපන්න බැරි නම් බන දැනගැනීමමත් ප්‍රශ්නයක් වෙන්න පුළුවන් දැන් ඔය සමහර අය අපිට ඇවිල්ලා කියන්නේ අනේ හාමුදුරනේ අම්මා පුදුම විදියට බන අහන්නේ ඒත් අම්මා ඉන්නේ මූණ එල්ලගෙනනේ තාත්තා හරියට බන දන්නවා හාමුදුරනේ හැබැයි ඉන්නෙම දුකෙන් බය වෙලා වගේ ඉන්නේ දන්නවද හේතුව බන දැනගත්තට බෑ ගලපන්න දැනගන්න ඕන ඒ මූණු එල්ලිලා තියෙන හේතුවක් තියෙනවා බය වෙන්න හේතුවක් තියෙනවා ඒ හේතුව තමයි බන දැනගෙන බන ගලපන්න දැනගෙන නැහැ බුදුහාඳුරු බන ගලපන්න කිව්වා හරියට හරි ප්‍රථම කොට ධර්මයේ ගලපන්න ඕන කොහෙටද වර්තමානයේට අපේ අය ගොඩාක් බන ගලපන්නේ මුලින්ම කොහෙටද අතීතෙට ප්‍රථම කොට ගලපන්නේ අතීතෙට බුදුහාඳුර දේශනා කළා ප්‍රථම කොට අතීතෙට ගලපන්න එපා ප්‍රථම කොට වර්තමානෙට ගලපන්න ඉන් අනතුරු අතීතෙට අනාගතෙට ගලපන්න අතීතෙට අනාගතෙට ගලපන්න එපා කිව්වේ නෑ මුලින්ම වර්තමානෙට ගලපන්න අපේ අය බණ ඉගෙන ගන්නවා බණ අහගෙන ඉන්නවා අහන අහන බණ කොහෙටද ගලපන්නේ අතීතෙට දැන් අපි හිතමු සත්ත්ව ඝාතන අකුසල කර්මේ මේ විපාක හම්බෙනවා ඕක ගත්ත ගමන් තියන්නේ කොහෙටද මගේ අතින් මෙන්න මෙහෙමක් නැරුණානේ දැන් ඉතින් හරි දැන් අර කියනේ ඔක්කොම මං විඳින්න එපේ දැන් කොහෙටද මුලින්ම ගැලපුවේ මූණු එල්ලෙන්නේ නැද්ද ඕක මුලින්ම වර්තමානෙට ගලපන්න ඕන නැත්තම් අර මේ විභාගෙන් පස්සේ පාඩම් කළා වගේ තමයි හරි අද විද්‍යා පේපරේට උත්තර ලියලා කොල්ලා ගෙදර ගිහිල්ලා හෙට ගණිතේ විභාගෙට යන්න තියෙද්දි විද්‍යා පොත කියවනවා නම් මොකද වෙන්නේ අපි කියන්නේ මොකද්ද දැන් ළමයා විද්‍යා පොත කියවනවා හරි අපි කියනවා එතකොට දැන් ඕක ඉවරයිනේ ඕක පැත්තකින් තියලා හෙට එකට ලෑස්ති වෙන්න විද්‍යාව ඉගෙන ගන්නවට අපි විරුද්ධද නෑ ඇයි අපි වළක්වන්නේ ඒ වෙලාවේ ළමයා විද්‍යාව පොත කියවල ඉගෙන ගන්න තරමට ඉගෙනගෙන ඒකතු කරගන්න දැනුම පාවිච්චි කරන්නේ උදේ ලියපු විභාගයට ගලපන්න. හරි? එතකොට හරි උත්තර ලියලා තියෙනවා නම් එයාට සතුටුයි. වැරදි උත්තර ලියලා තියෙනවා නම් එයා දුක් වෙනවා, කම්පා වෙනවා. ඒ කම්පණය ඇති කරගත්තාම මොකද වෙන්නේ? හෙට තියෙන එක කරන්න හම්බෙන්නේ නැහැ. ගොඩාක් වයසට ගිහිල්ලා බණ අහන්න ගියාම වෙන්නේ ඒක තමයි. ගලපන්න දන්නේ ගලපන්නේම අතීතෙට නම් මූණු එල්ලෙනවා ආය කතා දෙකන්නේ ඒ නිසා හොඳට මතක තියෙන වර්තමානට ගලපන්න වර්තමානට ගලපගෙන වර්තමානයේ ජීවත් වෙන්න යෝනිසෝ මනසිකාරයෙන් එවිට අතීතයත් අනාගතයත් සාර්ථකව ගලප ගන්න පුළුවන් එහෙම නැති වුණොත් අමාරු වැටෙනවා ඉතින් මීට වඩා ධර්ම දේශනාව දීර්ඝ කරන්නේ නැහැ විශේෂයෙන් මතක තියාගන්න අද මාතෘකාව වුණේ ධර්මය ඉගෙන ගන්න ඒක වැදගත් යෝනිසෝ මනසිකාරයකට එන්න යෝනිසෝ මනසිකාරය එන්නේ මේ ලෝක යථා ස්වභාවය දැනගත්ත කෙනෙකුට යෝනිසෝ මනසිකාරය ඇති කරගත්තොත් තමයි නිවන් මඟ ගමන් කරන්න පුළුවන් වෙන්නේ ඒ සඳහා එහෙමනම් ඒක නා ඇලෙන්නෙත් නැහැ ගැටෙන්නෙත් නැහැ ප්‍රශ්න එකක්වත් නැහැ දැන් ප්‍රශ්න තියෙන අය උස්සන්න බලන්න මං උසන්නම්කෝ මන් දන්නේ මට නම් තියෙනවා ප්‍රශ්න මේ එක්කෙනෙකුටවත් ප්‍රශ්න නැහැ හරි හොඳයි
ප්‍රශ්න එකක් නෙවෙයි කොච්චරකටද තියනවද කියන්න බැරි තරම් කෝටි ප්‍රකෝටි ගණන් උත්තර දීලාද තියෙන්නේ ප්‍රශ්න වලට හා දීලා තියෙන්නේ උත්තර නැහැ උත්තර කොහේ එන්නද ඔය ප්‍රශ්න අතර එකම එක ප්‍රශ්නයක් තියෙන උත්තර හොයාගන්න ඕන ප්‍රශ්නයක් ඒ ප්‍රශ්නේ දන්නෙත් නැහැ උත්තරේ දන්නෙත් නැහැ ඒක නොදැන ඔය කෝටියටම උත්තර එන්නේ නැහැ ආන්ගේ එකම ප්‍රශ්නේ මං කියලා දීලා යන්නම් හන්ද එකම එක ප්‍රශ්නය ඒකට උත්තරේ හොයාගත්තොත් ආයේ කිසිම ප්‍රශ්නයක් නැහැ ඔන්න මං අහන ඔය ප්‍රශ්නේ පුළුවන් නම් උත්තර දෙන්න ප්‍රශ්නයක් යනු කුමක්ද ආන් ඒකට උත්තරේ හොයාගන්නකෝ ඔක්කොම ප්‍රශ්න ඉවරයි ප්‍රශ්නයක් කියන්නේ මොකක්ද උත්තරේ කියන්න ඈ ප්‍රශ්නයක් යනු හිතේ කෙලෙස් ඇවිස්සෙන්න හේතුවක් ප්‍රශ්නයක් කියන්නේ හිතේ කෙලෙස් ඇවිස්සෙන්න හේතුවක් හිතේ කෙලෙස් ඇවිස්සෙන්න හේතු ඉදිරියේ ඇවිස්සෙන්නේ නැත්තම් ප්‍රශ්නයක් නැහැ ප්‍රශ්න එනවා කෙලෙස් ඇවිස්සෙන්න හේතු වෙනවා ඇවිස්සෙන්න එපා එතකොට ප්‍රශ්නය එනවා ප්‍රශ්නය ප්‍රශ්නයක් කරගන්න එපා එතකොට කෝටියට උත්තර හම්බෙනවා අපිට වෙලා තියෙන්නේ ප්‍රශ්නය ප්‍රශ්නයක්ම කරගෙන දුවනවා ඒ කියන්නේ කෙලෙස් ඇවිස්සෙන්න හේතු ඉස්සරහ හොඳටම ඇවිස්සෙනවා කෝ උත්තර මැරෙනකම් ප්‍රශ්න එතනින් පස්සෙත් ප්‍රශ්න ඒ නිසා ඇවිස්සෙන්න එපා ඇවිස්සෙන්න එපා කිව්වට නිකම් බෑ ඒකට යථාර්ථය දැනගත යුතුයි ඒ නිසා ධර්මාවබෝධය කර කටයුතු කරන්න බණ අහන්න හොඳට ජීවිතයට ගන්න වර්තමානයට ගලපන්න සියලු දෙනාට තෙරුවන් සරණයි ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා මියගිය ඥාතීන්ටත් දෙවියන්ටත් පින් අනුමෝදන් කරමු ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා ඉදම් මේ ඥාතීනං හෝතු සුඛිතා හොන්තු එත්තවතා ච අම්හෙහි සම්භතං පුඤ්ඤසම් සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්තිසින් එත්තවතා ච අම්හෙහි සම්භතං පුඤ්ඤසම් සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති එත්තවතා ච අම්හෙහි සම්භතං පුඤ්ඤසම් සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පන් මෙසේ රැස් කරගත් සකල කුසලානි සංසයන්ගේ බලයෙන් කාටත් උතුම් ධර්මාවබෝධය පිණිස චතුරාර්ය සත්‍යාවබෝධය පිණිස හේතු වේවා වාසනා වේවා ඔහොම වැඳගන්න අභිවාදන සීලිස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වර්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු